බස්නාහිර පළාතේ පොලිස් වසම් 112කට ඒ වගේම කුලියාපිටිය ප්‍රදේශයේ පොලිස් වසම් 5කට සහ ඇහැලියගොඩ පොලිස් වසමට නිරෝධායන ඇදිරි නීතිය නැවත දන්වනතුරු ක්‍රියාත්මක වෙනවා. ඒ අනුව ශ්‍රී ලංකාවේ පොලිස් වසම් 118කට නිරෝධායන ඇදිරි නීතිය ලබන 9 වෙනිදා දක්වා ක්‍රියාත්මක වීමට නියමිතව තිබෙනවා. මීට අමතරව කුරුණෑගල පොලිස් වසමේ කුරුණෑගල මහනගර සභා බල ප්‍රදේශයටත් නිරෝධායන ඇදිරි නීතිය ක්‍රියාත්මක වෙනු ලබනවා. දැන් මෙම නිරෝධායන ඇදිරි නීතිය ක්‍රියාත්මක වන කාල පරිච්ඡේදය තුල සෑම විටම අපි දැනුම් දෙන්නේ සෞඛ්‍ය පුරුදු වලට අනුගතව කටයුතු කරන්න ඕනේ. ඒ වගේම නිවස තුලම රැඳී සිටින්න සංචාරණය සම්පූර්ණයෙන්ම සීමා කරන්න මේ සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු කර කටයුතු කරන්න ඕනේ. හෙට දිනේ සිට විශේෂයෙන්ම බස්නාහිර පළාත සහ කුලියාපිටිය ප්‍රදේශයේ ආශ්‍රිතව විශේෂ පොලිස් කණ්ඩායම් යොදවනවා. එයට හේතුව තවමත් බස්නාහිර පළාත සමහර ප්‍රදේශවලින් ඒ වගේම කුලියාපිටිය ප්‍රදේශයේ ගිරිඋල්ල පන්නල වැනි ප්‍රදේශවලින් මේ රෝගයේ කොවිඩ් රෝගයේ ආසාදිතයින් බිහි වෙනවා. ඒ නිසා අනිවාර්යෙන්ම ඔබගේ සංචාරණය සීමා කළ යුතුයි, නිවසට වී රැඳී සිටිය යුතුයි. එසේ නොවුනහොත් නිරෝධායන රීතිවලට පටහැනිව කටයුතු කළ අයසේ සලකා ඇදිරි නීතිය කඩ කළ අයසේ සලකා කටයුතු කිරීමට සිදු වෙනවා. කෙසේ වෙතත් විශේෂයෙන්ම මේ කාලය තුල මහජනතාවට සිදුවන යම් මහජනතාවට අවශ්‍ය වන අත්‍යවශ්‍ය සේවාවන් පවත්වාගෙන යාම සඳහා යම් ආකාරයකට විශේෂ වශයෙන් ඩිලිවරි සේවා ක්‍රියාත්මක කිරීමට අවසර දීමට තීරණය කර තිබෙනවා. ඒවා හෙට සිට ක්‍රමවත් ආකාරයකට අදාළ බලපත්‍ර ලබා දී එම ඩිලිවරි සේවාවන් පවත්වාගෙන යාමට පුළුවන්. විශේෂයෙන්ම ජනතාවගේ නිවෙස් අසරටම ගොස් එම සේවය සැපයීමට අවශ්‍ය අවසර ලබා දීමට කටයුතු සූදානම් කරමින් පවතිනවා. මීට අමතරව අපි සඳහන් කරන්න ඕනේ ඇදිරි නීති සීමාව තුල ඇදිරි නීතිය බලපෑවත්වන කාලය තුල විශේෂතම හේතුවකට ඇරෙන්න සාමාන්‍ය පුද්ගලයින්ට ඇදිරි නීති බලපත්‍ර නිකුත් කරන්නේ නැහැ. නමුත් ඊයේ පොලිස් මූලස්ථානය මගින් යම් ආයතන 84ක් ඇතුළත් කරමින් චක්‍රලේඛනයක් නිකුත් කරනු ලැබුවා. නමුත් එම චක්‍රලේඛනයට අමතරව අද දිනේ එම ආයතන 84ට අමතරව තවත් ආයතන 5ක් ඒ සඳහා ඇතුළත් කර තිබෙනවා. විශේෂයෙන්ම රාජ්‍ය බැංකුවල සමාජිකාවන් ඒ වගේම තවත් විශේෂයෙන්ම සියලුම අමාත්‍යාංශ ඒ වගේම අමාත්‍යවරුන්ගේ නියෝජ්‍ය අමාත්‍ය සහ රාජ්‍ය අමාත්‍යාංශවල සහ කාර්යාලවල කාර්ය මණ්ඩල ඒ වගේම විශේෂයෙන්ම ජාතික නිවාස සංවර්ධන අධිකාරිය එමෙන්ම ජාතික පරිසර අධිකාරිය සහ සංනිවේදන සේවා සපයන ජංගම දුරකථන සේවා ඒ වගේම අනිකුත් සංනිවේදන සේවා සපයන ආයතනවල සමාජිකාවන්ටත් එමෙන්ම විශේෂයෙන්ම වෙනත් අත්‍යවශ්‍ය සේවා ලෙස සඳහන් වන රාජ්‍ය හා රාජ්‍ය නොවන බැංකුවල සමාජිකාවන්ටත් හැකියාවක් තිබෙනවා ඔවුන්ගේ හැඳුනුම්පත භාවිතා කරමින් ගමන් කිරීමට. ඒ අනුව ඊයේ සඳහන් කර ලැයිස්තුව 89ක් දක්වා වැඩි වෙනවා. එම අයට තමන්ගේ රාජකාරී හැඳුනුම්පත පාවිච්චි කරන්න පුළුවන් ඇදිරි නීති බලපත්‍රය ලෙස. ඒ වගේම හෙට තවදුරටත් අපොස උසස් පෙළ විභාගයේ ක්‍රියාත්මක වෙනවා. නමුත් බස්නාහිර පළාතේ ඕනෑම ප්‍රදේශයක අපොස උසස් පෙළ විභාගයට පෙනී සිටින සිසුන්ට ඕනෑම ප්‍රවාහන මාධ්‍යයක් භාවිතා කරමින් ගමන් කරන්න පුළුවන්. ඒ වගේම ඒ සඳහා සහභාගී වන පරීක්ෂකවරුන්ට ඒ වගේම අනිකුත් කාර්ය මණ්ඩලවලට තමුන්ගේ පුද්ගලික වාහනයකින් ත්‍රිරෝද රථයකින් එමත් නැත්නම් ඕනෑම ආකාරයක ප්‍රවාහන මාධ්‍යයකින් ගමන් කිරීමට හැකියාවක් තිබෙනවා. ඒ අයට විශේෂ අවසරයක් අවශ්‍ය වන්නේ නැහැ. අවශ්‍ය වුවහොත් ඒ විභාගයට පෙනී සිටින බවට නැත්නම් විභාගයේ රාජකාරී කරන බවට දැනුම් දීම පමණක් ප්‍රමාණවත් වෙනවා. මේ කටයුතු ඒ ආකාරයටම උසස් පෙළ විභාගයේ සම්බන්ධයෙන් සිද්ධ වෙනවා. එමෙන්ම මේ වන විට ශ්‍රී ලංකා පොලිසියේ
පොලිස් නිලධාරීන් සමූහයකට කොවිඩ් ආසාදිත තත්ත්වයක් ඇති වුණා. ඒ තත්ත්වය දැනට කොවිඩ් ආසාදිත සංඛ්‍යාව 125ක් දක්වා වර්ධනය වෙලා තිනවා. කෙසේ වෙතත් මේ වර්ධනය උනේ දැනට නිරෝධායන මධ්‍යස්ථානවල රඳවා සිටින පොලිස් නිලධාරීන් අතරින් එහෙම නැතුව පොලිස් ස්ථානවල රාජකාරී කරන අය නෙමේ. අපි මුලින්ම කොවිඩ් ආසාදිතයින් බිහි වුණාට පස්සේ ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කළා. විශේෂයෙන්ම කළුතර පොලිස් අභ්‍යාස විද්‍යාලයට සහ කුණ්ඩසාලේ පොලිස් විද්‍යාලයට එම මධ්‍යස්ථාන වලින් තමයි මෙම ආසාදිතයින් වැඩිදුරටත් බිහි වී තිබෙන්නේ PCR පරීක්ෂණ වලින් පසුව. ඒ නිසා ඔවුන් සම්බන්ධයෙන් දැනට අදාළ ප්‍රතිකාර ලබා දෙමින් පවතිනවා. ඒ වගේම 400කට ආසන්න පිරිසක් ඍජු නිරෝධායන ක්‍රියාවලියට ලක් කර තිබෙනවා. තවත් 2000කට ආසන්න පිරිසක් පොලිස් නිලධාරීන් ඔවුන්ගේ බැරැක්ක තුලම රඳවා තබා තිබෙනවා. කෙසේ වෙතත් මේ කොවිඩ් පොසිටිව් නැත්නම් කොවිඩ් ආසාදිත රෝගීන් අවසාන වශයෙන් වාර්තා වුණේ පොලිස් ස්ථාන මට්ටමින් හෝ දැනට රාජකාරී කරන පොලිස් නිලධාරීන් අතරින් නොවේ. මීට දින කිහිපයකට පෙර නිරෝධායන මධ්‍යස්ථාන වෙත රැගෙන යන ලද පොලිස් නිලධාරීන් අතරින් ඒ අනුව දැනට PCR පරීක්ෂණ අනුව පොලිසියේ සමස්ත 125කට කොවිඩ් ආසාදිත තත්ත්වයක් ආසාදිතින් බවට හඳුනාගෙන තිබෙනවා. විශේෂයෙන්ම මීට අමතරව අපි සඳහන් කරන්න ඕනේ ඊයේ දිනේදී නවගමුව පොලිස් පෙරේදා දිනේදී නවගමුව විශේෂයෙන්ම ඊයේ උදෑසන නවගමුව පොලිස් ස්ථානයේ සිටි සැකකරුවෙකු මියයාමක් සිදු වුණා. ඒ මියයාම සම්බන්ධයෙන් මහේත්‍රාත් පරීක්ෂණය ඊයේ දිනේදී පවත්වනු ලැබුවා. ඒ වගේම අද දිනේදී ඒ සම්බන්ධ පශ්චාත් මරණ පරීක්ෂණය විශේෂඥ අධිකරණ වෛද්‍ය නිලධාරී චන්න පෙරේරා මහතා විසින් පවත්වා තිබෙනවා. එම පශ්චාත් මරණ පරීක්ෂණයට අනුව අදාළ 25 සැවිරිදි සැකකරුගේ මරණයට හේතුව ගෙලවැළලා ගැනීමක් ඒ වගේම සියදිවි නසා ගැනීමක් බවට වාර්තා වී තිබෙනවා. කෙසේ වෙතත් පොලිසිය සිරමැදිරිය තුලයි මේ සිද්ධිය සිදු වී තිබෙන්නේ. ඒ නිසා පොලිස් නිලධාරීන්ගේ නිරීක්ෂණයේ දුර්වලතාවයක් තියෙනවා. එම නිසා එය සියදිවි නසා ගැනීමක් වුවත් අදාළ අවස්ථාවේ උපසේවය භාරව රාජකාරී කර පොලිස් නිලධාරීන්ට එරෙහිව පොලිස් විනය සංග්‍රහය යටතේ කටයුතු කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. එම සැකකරුගේ මේ යාම සියදිවි නසා ගැනීමක් වුවත් ඊට එරෙහිව අදාළ උපසේවා නිලධාරී සහ කාර්යභාර නිලධාරීට එරෙහිව විනයානුකූලව කටයුතු කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම අපි සඳහන් කරන්නට අවශ්‍යයි මෙම නිරෝධායන ඇදිරි නීතිය ක්‍රියාත්මක වන කාල පරිච්ඡේදය තුළ කුලියාපිටිය වගේම බස්නාහිර පළාතේ හෙට දිනේ ඒ ආකාරයට ක්‍රියාත්මක වෙනවා. ඒ ක්‍රියාත්මක වන කාල පරිච්ඡේදය තුළ අත්‍යවශ්‍ය සේවා පවත්වාගෙන යාම සඳහා අවසර ලැබෙනවා. ඒ වගේම යම් කාර්යාලයක් ඒ වගේ එම නැත්නම් කර්මාන්ත ශාලාවක් විවෘත කරනවා නම් ඒ සෑම අවස්ථාවකදීම නිරෝධායන රීතිවලට අනුගතව කටයුතු කරන්න අවම සංඛ්‍යාවක් කාර්යාලයට එම නැත්නම් එම කර්මාන්ත ශාලාවට ගෙන්වා ගන්න සෑම විටම උෂ්ණත්වය පරීක්ෂා කරන්න මේ ආකාරයට කටයුතු කරන ලෙස ඉල්ලා සිටිනවා. එමෙන්ම අපි පොලිස් මූලස්ථානය මගින් පෙරේදා දිනේදී නිවේදනයක් නිකුත් කරනු ලැබුවා. බස්නාහිර පළාතෙන් පිටතට ගිය පුද්ගලයන් පිළිබඳව සොයා බලන ලෙසට දැනට වාර්තා වී ඇති ආකාරයට 550කට ආසන්න පිරිසක් බස්නාහිර පළාතෙන් පිටතට ගොස් ඔවුන් නිරෝධායන කටයුතු සඳහා යොමු කර තිබෙනවා. එම ප්‍රාදේශීය සෞඛ්‍ය බලධාරීන් විසින් විශේෂයෙන්ම මඩකලපුව, නුවරඑළිය, බණ්ඩාරවෙල, යාපනය, තංගල්ල, මාතර සහ අම්පාර යන ප්‍රදේශවලින් මේ ආකාරයට නිරෝධායන ක්‍රියාවලිය සඳහා යොමු කර තිබෙන්නේ. ඒ වගේම නිරන්තරයෙන් වෛද්‍යවරුන් විසින් පවසනවා, විශේෂඥයින් විසින් පවසනවා, ඒ වගේම පර්යේෂණයක් මගිනුත් අනාවරණය වෙලා තියෙනවා මේ වෛරසයේ තියෙන බරපතලකම, ඒ වගේම ව්‍යාප්තිය වැඩිකම. ඒ නිසා ජනතාව මේක තේරුම් ගන්න ඕනේ. බස්නාහිර පළාතෙන් තමයි වැඩිපුරම ආසාදිතයින් බිහි වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ තත්ත්වය වළක්වා ගැනීමට නම් ඔබ අනිවාර්යෙන්ම සෞඛ්‍ය පුරුදු අනුගමනය කරන්න ඕනේ. සංචාරණය සීමා කරන්න ඕනේ. ඒ ආකාරයට කටයුතු කරනු ඇතයි අපි අපේක්ෂා කරනවා. ඒ අනුව නැවත වරක් අපිට ප්‍රකාශ කරන්න තියෙන්නේ පොලිස් වසම්
118ක සහ කුරුණෑගල පොලිස් බල ප්‍රදේශයේ කුරුණෑගල මහනගර සභා සීමාව තුළ නිරෝධායන ඇදිරි නීතිය තවදුරටත් ලබන 9 වෙනිදා දක්වා ක්‍රියාත්මක වීමට නියමිතව තිබෙනවා. පන්නලයි දුම්මල සූර්ය කිලිවුලයි නාරම්මලයි නිරෝධායන ඇදිරි නීතිය තිබුණාද? ඒකේ මොකක්ද වර්තමාන තත්ත්වය? මේකෙන් දීර්ඝයක් මාතෘ වෙනද? ඒකට පැහැදිලි කිරීම. දැන් අනිවාර්යෙන්ම අපි මේ අවස්ථාව වන විට අලුත් නියෝගය ප්‍රකාශනපත් කරන අවස්ථාව වන විට පොලිස් බල ප්‍රදේශ 117ක ඇඳිරි නීතිය ක්‍රියාත්මක වුණා. කුලියාපිටිය පොලිස් කොට්ටාශය පොලිස් බල ප්‍රදේශ 5ක්. ඒ පොලිස් බල ප්‍රදේශ 5 වන්නේ කුලියාපිටිය, දුම්මල සූරිය, නාරම්මල, ගිරිඋල්ල සහ පන්නල. ඉදිරියටත් එම පොලිස් බල ප්‍රදේශ 5ෙම ඒ ආකාරයට නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වෙනු ලබනවා. ඊට සහ BY නොවන කර්මාන්ත ශාලා කොහොමද ක්‍රියාත්මක කරන්නේ? ඒ සම්බන්ධව විශේෂ ක්‍රමවේදයක් සකස් කරලා තියෙනවා. ඒ ප්‍රදේශවල ප්‍රාදේශීය ලේකම්වරුන්ගෙන් ඒ වගේම ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරුන්ගෙන් ඒ සඳහා බලපත්‍ර ලබාගෙන ඒවා පවත්වාගෙන යාමේ හැකියාව තියෙනවා. ඒ සඳහා අවසර ලබා දෙන ලෙස පොලිස් මූලස්ථානය විශේෂ නියෝගයක් නිකුත් කර තිබෙනවා. නිෂ්පාදන කර්මාන්ත ශාලාවට නිෂ්පාදනය, ඒ වගේම ඖෂධ නිෂ්පාදනය, අනිකුත් සියලු සේවාවන් වලට සම්බන්ධ කර්මාන්ත ශාලාවලට එය අදාළ වෙනවා. ඒ වගේම නිරෝධායන ඇදිරි නීතිය කඩකිරීම සම්බන්ධයෙන් මේ වන විට 1700කට ආසන්න සංඛ්‍යාවක් අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ වගේම වාහන 260ක් පමණ පොලිස් භාරයටගෙන තිබෙනවා. මීට අමතරව විශේෂයෙන්ම ඔක්තෝබර් 15 වෙනිදා ගැසට් පත්‍රය මගින් ප්‍රකාශයටපත් වුණා. ඒ ගැසට් පත්‍රයේ සඳහන්ව තිබුණේ මුහුණු ආවරණ සහ දුරස්ථභාවය තබා ගැනීම අනිවාර්ය බවට අපි සති දෙකක් කාලයක් ලබා දුන්නා ඒ සඳහා. නමුත් දැන් ඊට පටහැනිව කටයුතු කරනවා. ඒ නිසා ඊට අදාළව මුහුණු ආවරණ නොපැළඳි ඒ වගේම දුරස්ථභාවය තබා නොගත් පුද්ගලයන් මේ වන විට 70ක් පමණ අත්අඩංගුවටගෙන තිබෙනවා. ඔවුන්ට ඉදිරියේදී නඩු පැවරීමට කටයුතු කරනවා. ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? චුට්ටක් දාලා තියෙනවා. මේ 84යි 5යි කියලා මොකක්ද කියන්නේ? According to the new decision taken by the taken by the health authorities, the quarantine curfew is implemented in respect of 118 police areas in the country, and in addition to that, the limits of Kurunegala Municipal Council. The police areas are 112 police areas of Western Province, 5 police areas of Kurunegala Division, and Ahaliyagoda police area. In addition to that, the municipal council area of Kurunegala. So these are the areas where the quarantine curfew is implemented at the moment, and quarantine curfew is implemented till Monday 9th of November. In addition to that, during this period we have arrested 1,700 suspects in respect of quarantine curfew. In addition to that, 260 vehicles have been taken into police custody. A special gazette notification was published on the 15th of October 2020. The gazette notification stated about the quarantine rules and regulations. There are two main concepts in the gazette notification. The first one is face mask concept. The second one is the concept of social distancing. We gave a grace period for a period of 2 weeks
to familiarize with the situation, we conducted several awareness campaign among the public in respect of these two concepts. So the grace period has been terminated. It was terminated on the 29th of October. Then thereafter we enforced the law. Accordingly, we have arrested 70 suspects in respect of face mask and social distancing. They will be charged in courts under the quarantine rules and regulation. If they are found guilty of the charges, the court can impose 6 months rigorous imprisonment, and in addition to that, 10,000 rupees fine. Apart from that, according to the latest statistics and PCR report results, 125 police officers have been found as COVID positive patients. In addition to that, approximately 300 police officers are on quarantine centers, and 2,000 police officers are in barracks and camps on self-quarantine procedures. But the latest cases were found from the quarantine centers where the police officers were kept on quarantine procedures. So therefore, the latest cases in respect of quarantine positive police officers have not been found from the police stations or the duty points. They were traced from the quarantine centers. However, the Acting Inspector General Police has taken all the steps in order to terminate spreading COVID among police officers, and the newly recruited police officers have been deployed in the areas where the COVID positive patients were found, and we run police stations smoothly without newly recruited officers. And apart from that, we have deployed officers on a special duty basis. In addition to that, tomorrow also the GCE advanced level examination is conducted. All the students, and apart from that, the examiners and other employees in respect of GCE A-level examination are allowed to attend examination duties, and apart from that A-level examination, they are allowed to come on their own transport or any other transport mode, and they are not restricted in respect of quarantine laws and regulations. A cell death was reported at Navagamua police station yesterday. A 25-year-old person had died inside the police cell, and that particular person was arrested by police on 4 warrants and some charges of snatch theft. The magisterial inquest in respect of the death was conducted yesterday, and today then thereafter the PCR test was conducted in respect of the dead body, and the report of PCR reveals that the person is not a COVID patient. Then thereafter the autopsy in respect of the dead body was conducted by the consultant judicial medical officer, Dr. Channa Pereira. So according to his findings, the cause of death is hanging, and it's a suicidal death. However, we are conducting further investigation. Even though it's a suicide case, the reserve in charge of the police station and the duty officer, they have a liability and responsibility to look after the suspects who are in the police cell. So therefore, we are taking disciplinary action against the reserve in charge of the police station, and in addition to that, the duty officer of the police stations.
further investigations are being continued in respect of that particular incident in order to take disciplinary action against the police officers. In addition to that, as you all know, the quarantine curfew is extended till 9th of November. However, a mechanism is being implemented in order to conduct delivery services as we allowed last time. So therefore, from tomorrow, we are going to create a mechanism in order to implement delivery services in order to get their essential items to the general public. ප්‍රශ්න දැන් මේ පෞද්ගලික දවස්වල සුපර් මාකට් සහ ෆාමසි දවස් දෙකක් විතර අරින්න කර තීරණය කර දෙනවා. ඉස්සරහට කොහොමද ඒකේ වැඩපිළිවෙල වෙන්නේ? දැන් අපි ඉදිරියටත් ඒ ආකාරයටම මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙනවා. දැන් මේ තියෙන තත්ත්වයන් සලකලා බලලා අනිවාර්යයෙන්ම දිනයක් හෝ දෙකක් ඒ සඳහා ලබා දීමට හැකියාවක් තියෙනවා. නමුත් දැනට ඒක කියන්න බෑ. අපි කොවිඩ් කමිටිය රැස්වීමෙන් පස්සේ ඒ තීරණය ගන්නවා. ඔව්. ඒ වගේම ඒ අත්‍යවශ්‍ය වෙළඳසැල් සහ ෆාමසි සම්බන්ධයෙන් ඒ ගැන සාකච්ඡා කරලා ඉදිරියේදී තීරණයක් ගැනීමට නියමිතව තිබෙනවා. And in addition to that, a special operation was conducted to trace the persons who had left Western Province on the 29th and 30th to other areas, other local tourist destinations. The outstations, police stations have traced 550 persons who had left Western Province in disrespecting the quarantine order, and they have been ordered to be quarantined at the places where they are staying at the moment, and they would complete their quarantine period on the 12th of November 2020. So thereafter, we are ascertaining the possibilities to take legal action against them under the quarantine law. නිෂ්පාදන කර්මාන්තය ආරම්භ කරනවා නම් ඒගොල්ලෝ ආරම්භ වෙන මේ දවස්වල තියෙන නීතියත් එක්ක මොකද භාවිතා කරන්න ක්‍රමවේදය? ඔව් ඒ වගේ කර්මාන්ත ශාලා දැන්ට අපි පවත්වාගෙන යාමට අවසර දීලා තියෙනවා. නමුත් තවදුරටත් වෙනත් ඒවාත් ආරම්භ කරනවා නම් ඒ ප්‍රදේශයේ සෞඛ්‍ය බලධාරීන් ඒ වගේම ප්‍රාදේශීය ලේකම්වරයාගෙන් ඒ සඳහා නිර්දේශ ලබා ගැනීමෙන් අනතුරුව ඒ ප්‍රදේශයේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා විසින් ඒ සඳහා බලපත්‍ර ලබා දීමට නියමිතයි. ඔය සියලු දේ සඳහා ඒ ප්‍රදේශයේ